සුබ උදෑසනක් සියලු දෙනාටම. අද අපි සාකච්ඡා කරන්න යන්නේ ඊටාම බහුලව ප්‍රජනන අවධියේ සිටින කාන්තාවෝ මුහුණ දෙන ප්‍රශ්නයක් සම්බන්ධයෙන් සවිස්තරාත්මකව පොඩ්ඩක් ඒ ගැන සාකච්ඡා කිරීමට. මේ ප්‍රශ්නේ තමයි අක්‍රමවත් ලෙස රුධිර වහනය හෝ අසාමාන්‍ය රුධිර වහනය සම්බන්ධයෙන්. අපි ගත්තොත් අපේ ක්ලිනික් වල ස්ත්‍රීන් සම්බන්ධ ලෙඩවල සායනවලදී අපි වැඩිපුරම දකින්න ලැබෙන ප්‍රශ්නයක් තමයි අක්‍රමවත් ලෙස රුධිර වහනය සහ අසාමාන්‍ය රුධිර වහනය ලෙස ඒ ප්‍රශ්නයත් සමග කාන්තාව ඉදිරිපත් වෙනවා. විශේෂයෙන්ම ප්‍රජනන අවධියේ කාන්තාව අපි කතා කරන්නේ. ඒ කියන්නේ වැඩිපිටපත් වූ ළමයින්ගේ සිට මාසුද්දිම අවසාන වෙනකන් ඒ කියන්නේ ඒගොල්ලන්ට ප්‍රජනනය කරන්න පුළුවන් අවධියේ සිටින කාන්තාවන්ට ඇතිවෙන ප්‍රශ්නයක් සම්බන්ධයෙන්. එතකොට අපි ගත්තොත් මේ ප්‍රශ්නය අපි ගාවට ආපුවාම අපි ඉස්සෙල්ලාම කල්පනා කරන්න ඕනේ මේක සාමාන්‍ය දෙයක්ද මේක අසාමාන්‍ය දෙයක්ද. ගොඩාක් රෝගීන්ට හෝ ගොඩාක් කාන්තාවන්ට මේක නිර්ණය කරගන්න අමාරු ප්‍රශ්න තමයි මට මොන හරි ප්‍රශ්නයක් සිද්ධ වෙලාද, මට මොන හරි පිළිකාවක් තියෙනවද, මගේ බඩේ ගෙඩිය හැදිලාද. දැන් ඕගොල්ලන් වෙන කාගෙන් හරි ගිහිල්ලා අහපු ගමන් ගමේ උදවියකින් නැත්නම් වැඩිහිටියන්ගෙන් මේක ගැන කියපු ගමන් ඒගොල්ලන් කියනවා අම්මෝ මොකක් හරි ගෙඩියක් ඇවිල්ලාද දන්නේ නැහැ, මොන හරි නරක දෙයක්ද දන්නේ නැහැ. ඉතින් මේක ඊටාම ප්‍රශ්න සහගත දෙයක්. ගොඩක් මානසිකව වැටෙනවා ගොඩක් කාන්තාව මේ වගේ දෙයක් සිද්ධ වුණාම. ඉතින් ඒ ගැන අපි දැනගෙන සිටීම හොඳයි. මොකද එතකොට ඕගොල්ලන් දන්නවා කොයි අවස්ථාවේදීද ඕගොල්ලන් වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනි. ඒක ප්‍රශ්නයක්ද එහෙනම් අපි ඉක්මනට හම්බෙන්න ඕනි. ප්‍රශ්නයක් නැත්නම් බය වෙන්න හොඳ නැහැ. අපි සාමාන්‍ය විදිහට අපේ ජීවිතේ ගත කරගෙන යන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා වෙන් කරගන්න යන්නේ මේක නෝමල්ද? ඒ කියන්නේ සාමාන්‍යද? එහෙම නැත්නම් මේක අසාමාන්‍යද? සාමාන්‍යයෙන් ගැප් ගැනීමක් සිද්ධ වුණොත් ප්‍රජනන අවධියේ කාන්තාවකගේ ගැප් ගැනීමක් සිද්ධ වුණොත් ඒ වෙලාවටත් රුධිර වහනයක් සිද්ධ වෙන්න පුළුවන් අක්‍රමවත් විදියට. ඒක හැම වෙලෙම කියන්නේ නැහැ ඒ ගැප් ගැනීම අසාර්ථක වෙනවායි කියලා. ඒ ගැප් ගැනීම පැලවෙනකොට ඒ ගර්භාෂයෙන් පොඩි රුධිර වහනයක් සිද්ධ වෙන්න පුළුවන්. දැන් අපි ඉස්සල්ලාම බලන්න ඕනි දේ තමයි අපේ මුත්‍රා වලින් බලන ප්‍රෙග්නන්සි ටෙස්ට් එක. එහෙම නැත්නම් ස්ට්‍රිප් ටෙස්ට් කියලා අපේ උදවිය කියනවා. ස්ට්‍රිප් එකක් නැත්නම් කූරක් බලන්න පුළුවන්. තමා ප්‍රෙග්නන්ට්ද නැද්ද? ප්‍රෙග්නන්ට් වෙලා නම් ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි දැනගන්න ඕනේ අපි ප්‍රජනන අවධියේ කාන්තාවන් වශයෙන් මොන ආරක්ෂා ක්‍රම පාවිච්චි කරත් මොන පෞල් සැලසුම් පාවිච්චි කරත් අපි ඕනෙම වෙලාවක අපි ගර්භණී දාවකට පත් වෙන්න පුළුවන්. හැමදේම 100%ක්ම සාර්ථක නෑ. ඒවල ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඒ අනුව අපි ගැප් ගැනීමක් ඇති වෙන්න පුළුවන්. දෙවෙනි කාරණය තමයි සාමාන්‍යයෙන් උත් මාස සුද්ධ වීම මාසෙ සිද්ධ වෙනවා. ඒට අමතරව මාස මැද්දේදී බිත්තර ඒ කියන්නේ ඩිම්බයක් පිට වෙනකොට තමාගේ බිත්තරයක් පිට වෙනකොට ඒ වෙලාවටත් ගර්භාෂ බිත්තේ අසමතුලිත වෙලා පොඩි රුධිර වහනයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒතර මේ දෙක සාමාන්‍ය දෙයක්. එතකොට මාස සුද්ධ වීමද එහෙම නැත්නම් මාසෙ මැද්දේ වෙන පොඩි රුධිර වහනයද? ඒ ගැනත් ඕගොල්ලන් බය වෙන්න දෙයක් නැහැ. ඒකත් අපි කියනවා ඩිම්බ මෝචනයක් හින්දා සිද්ධ වෙන රුධිර වහනයක්. අපි ඒ ගැන බය වෙන්නේ නැහැ. එතකොට ක්‍රමවත්ව සිදු වෙන දෙයක් නම් අපි ඒ ගැන බය වෙන්න ඕනේ නැහැ. එතකොට මේ දෙක අපි ඉස්සෙල්ලා වෙන් කරගන්න ඕනේ. හැබැයි එතනින් එහාට ගොඩාක් හේතු හින්දා අපිට රුධිර වහනය අසාමාන්‍ය ලෙස සිදු වෙන්න පුළුවන්. එතකොට මේවා ගැන නම් අපි වැඩිදුර හොයලා බලන්න වෙනවා. අපි දැන් අසාමාන්‍ය රුධිර වහනය මොනවාද කියලා හිතුවොත් අපි ඒක කොටස් දෙකකට පුළුල් වශයෙන් බෙදන්න පුළුවනි. එක කොටසක් තමයි අපේ ප්‍රජනන ඉන්ද්‍රිය පද්ධතියේ තියෙන කොටස්වල වෙනස්කම් හෝ අපි කියන ස්ට්‍රක්චර්. ඒ කියන්නේ අපි කියනවා ඒකේ ප්‍රජනන කොටස්වල තියෙන ආබාධ හින්දා වෙන ලේ ගැලීම්. ස්ට්‍රක්චරල් ඇබ්නෝමැලිටිස් කියලා මේක කියන්නේ. ඒ කියන්නේ අපි හිතමු දල වශයෙන් ගත්තොත් ගෙඩි හැදෙනවා, දලු හැදෙනවා, මාස් දලු ඒ වගේ කොටස්වල ආබාධ. අනිත් එක තමයි අපේ පරිවෘතයේ අපේ ඇඟේ තියෙන ක්‍රියාවලියේ වෙනස්කම් හින්දා. හැබැයි කොටස් මේ වශයෙන් ගත්තොත් අපි ස්කෑන් එකක් කරොත් හැමදේම හොඳයි. හැබැයි ඒත් අපේ සමතුලිතතාව අපේ හෝමෝන ප්‍රශ්න ඒවා හින්දාත් අපේ අසාමාන්‍ය විදිහට ලේ යන්න පුළුවන්. එතකොට මේක කොටස් දෙකකට මේ වගේ අපි පුළුල් වශයෙන් බෙදනවා. තව කොටසක් තියෙන පොඩ්ඩක් එළියෙන් තියලා ඒ කියන්නේ අපි තාම බෙදීමක් කරපු නැති කොටස්. අපි තාම ඒ ගැන ඉගෙන ගන්නා කොටස්. ඒව ගැනත් මම පොඩි දෙයක් කියනවා අන්තිමට. විශේෂයෙන්ම අපි මෙහි අපි කරපු විශේෂ ශල්‍ය කර්මයක් සම්බන්ධයෙන් ඒක අලුතෙන්ම හොයා ගන්න දෙයක්. දැන් එන ප්‍රශ්නයක්. අපි මං හිතන්නේ ලංකාවේ පළවෙනි පාර්ට තමයි ඒ ශල්‍ය කර්මයේ ලංකාවේ කරේ. ඒක කරේ මේකම නවලෝක රෝහලේ VOG ටීම් එක. ඒ ගැන මම පස්සේ සඳහන් කරන්නම් පොඩ් කෙටි වශයෙන්. එතකොට අපි දැන් බලමු
කොටස් වල තියෙන ප්‍රශ්න. පළවෙනි දේ තමයි පොලිප්ස් කියලා අපි කියනවා. මස් දළු. හරිම චූටි දළු වගේ එන්න පුළුවන්. විශේෂයෙන්ම ගර්භාෂය ඇතුලේ එන්න පුළුවන්. එහෙම නැත්නම් ගර්භාෂයේ ගැප් ගෙල හරිය. ඒ කියන්නේ අන්තිම හරියේ ගැප් ගෙල හරිය එන්න පුළුවන්. එතකොට මේ වගේ කොටසක් එනවනම් මේකට අපි කියනවා පොලිප්ස් කියලා. අපි කිව්වොත් මස් දළු. මස් දළු කියන්නේ පොලිප්ස් කියලා කියන. ඒවා ගර්භාෂයේ වෙන්න පුළුවනි, ගැප් ගෙලේ වෙන්න පුළුවන් පොඩි මස් වලින් හරි ඒ මස් ආශ්‍රිත පටක වලින් හරි හැදෙන පොඩි දැල්ලක් වගේ කොටසක්. උදාහරණයක් වශයෙන් අපි ඒවට කියනවා පොලිප්ස් කියලා. මම ඒක පෙන්නුවොත් දැන් මේ ගර්භාෂයක ආකෘතියක් තියෙන මෙතන මගේ අතේ. මේ ගර්භාෂයක ආකෘතියක්. මේ ඇතුලේ මේ එල්ලෙන කොටස් තියෙන්නේ පොලිප්ස්. දැන් මේ ඇතුලේ පොඩි මස් දැල්ලක් වගේ එකක් එන්න පුළුවන්. දැන් මේක මෙහෙම ඇතුලේ තියෙනකොට මේකෙන් රුධිර වහනේ වැඩිපුර සිද්ධ වෙන්න පුළුවනි. මේ පොලිප් කියන ඒවා මෙතන එන්න පුළුවන්. මේ ගැප් ගෙල ආශ්‍රිත කොටස් වල එන්නත් පුළුවන්. මේ කොටස් වල එන්න මස් දළු හින්දා අපිට අසාමාන්‍ය රුධිර වහනයක් සිද්ධ වෙන්න පුළුවන්. අනිත් එක තමයි අපි කියනවා ඇඩිනොමයෝසිස් කියලා. ඇඩිනොමයෝසිස් කියන රෝගී තත්ත්වය තමයි ගර්භාෂ බිත්තිය. මම ආයෙ ගත්තොත් මේ ගර්භාෂයේ බිත්තිය ගත්තොත් මේක මේ පටක වලින් හැදිලා තියෙන මේ අපේ මාංශ පේශි මේ මාංශ පේශි ඇතුළට ලේ ගැලීමක් සිද්ධ වෙන්න පුළුවන්. මේක පීරියඩ්ස් හැදෙනකොට එහෙම නැත්නම් මාසුද්දිම හැදෙනකොට තමයි මේක වෙන්නේ. මේක හින්දා අපිට අසාමාන්‍ය ලෙස රුධිර වහනයක් සිද්ධ වෙන්න පුළුවන්. අනිත් කොටස් මේ ප්‍රශ්නය තමයි ෆයිබ්‍රොයිඩ්ස් කියලා අපි කියන. අපි කියන ගර්භාෂයේ ගෙඩි. ගොඩක් අය බය වෙන්නේ මේ ගෙඩි කියන එකට. මේ ඇත්තටම හරිම හානිදායක නොවන තත්වයක් මේක. ගොඩක් බය වෙන්න අවශ්‍ය නැහැ. මේවා කැන්සර් වෙන්න තියෙන chance එක ගොඩාක් අඩුයි. ඒකින්ද ඒ කියන්නේ බය වෙන්න හොඳ නැහැ කිසිම වෙලාවක. මේ මම මේතන පින්තූරයක් තියෙනවා මේ ගර්භාෂයේ ගෙඩියක් මේ බිච්චියේ ඇවිල්ලා තියෙන ගෙඩියක් ගැන මේ පින්තූරයක් ඕගොල්ලන්ට මෙතන තියෙනවා. එන්නේ වගේ ගර්භාෂ ගෙඩි හින්දා අපිට අසාමාන්‍ය විදියට ලේ යන්න පුළුවන්. මේ ගර්භාෂ ගෙඩි පිහිටලා තියෙන තැන ගර්භාෂ ගෙඩියේ ප්‍රමාණය මේ ඔක්කොම මත තමයි මේ ලේ යන ප්‍රමාණය තීරණය වෙන්නේ. අවසාන වශයෙන් ගත්තොත් අපිට හිතන්න වෙනවා ගර්භාෂයේ ඇතුලේ බිත්තියේ පිළිකාමය තත්ත්ව හින්දාත් ඇත්තටම කියනවා නම් අසාමාන්‍ය ලේ යන්න පුළුවන්. මේක තමයි ප්‍රශ්නේ. ඉතින් අපි හැම වෙලේම වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ අසාමාන්‍ය ලේ ගැනීමක් තියෙනවා. මොකද පිළිකාමය තත්ත්වය. පිළිකාමය තත්ත්වයකට තුඩු දෙන තත්ත්වයක්. අපි කියනවා හයිපර්ප්ලාසියා කියලා. ඒ කියන්නේ පිළිකාවක්ම නෙවෙයි. හැබැයි පසු කාලින පිළිකාවක් වෙන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා නම් උනත් මේ අසාමාන්‍ය විදියට ලේ යන්න පුළුවනි. එතකොට මේ කොටස් හතර තමයි අපි කියන්නේ ගර්භාෂයේ ව්‍යුහයේ අසාමාන්‍යතා හින්දා වෙන ලේ ගැනීම. ඊට පස්සේ තියෙනවා ගර්භාෂයේ සමතුලිතතාව, හෝමෝන සමතුලිතතාව හෝ ඒ ආශ්‍රිත ආබාධ හින්දා වෙන ලේ ගැනීම. පළවෙනි එක තමයි අපේ රුධිර කැටි ගැසීමේ ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි උපතින්ම ඒවා තියෙන්න පුළුවන්. එතකොට වැඩි වියටපත් වෙන ළමයින්ගේ අසාමාන්‍ය ලෙස ලේ යනවා නම් අපි ඒව ගැන ගොඩක් හොයලා බලනවා. එක එක ලෙඩ ಜಾති තියෙනවා. උදාහරණයක් වශයෙන් අපේ පට්ටිකා හොඳට වැඩ කරන්නේ නැහැ වෙන්න පුළුවනි. අපේ රුධිර කැටි ගැසීමේ අනිත් පද්ධති තියෙනවා. ඒව හොඳට වැඩ කරන්නේ නැහැ වෙන්න පුළුවනි. මේ වගේ ගොඩක් හේතු හින්දා අපිට අසාමාන්‍ය ලෙස ලේ යන්න පුළුවනි. අනිත් හේතුව තමයි අපිට හම්බෙන වැඩිපුරම හම්බෙන හේතුව. ඒ තමයි අපේ ඩිම්බ මෝචනය පිළිවෙලකට සිද්ධ නොවීම. දැන් කාලේ විශාලම ප්‍රශ්නයක් තමයි අපේ කාන්තාවන්ට තියෙන අධික තරබාරුකම. එතකොට අධික තරබාරුකමත් එක්ක වෙන පළවෙනිම දේ තමයි අපේ හෝමෝන පරිවෘතිය වෙනස් වෙනවා. ඒකත් එක්ක අපේ මාසුද්දීම පිළිවෙලකට වෙන්නේ. ඒකට හේතුව තමයි ඩිම්බ මෝචනයේ අක්‍රමවත් වෙනවා. ඩිම්බ මෝචනයේ අක්‍රමවත් හෝ වෙන්නේ නැතුව යනවා. ඒ ආශ්‍රිතව අපිට වෙන දේ තමයි අසාමාන්‍ය විදිහට ලේ යෑම. එතකොට ඒට අමතරව තවත් ගොඩක් හේතු හින්දා ඒක වෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපේ තයිරොයිඩ් අමාරුව තියෙනවා නම් එතකොට අපේ කිරි හෝමෝනයක් තියෙනවා ප්‍රොලැක්ටින් කියලා. ඒකේ අසමතුලිතතාවයක් තියෙනවා නම් ඒට අමතරව අපේ ඇඟේ ඇත්තට තරබාරුකමේ අනිත් පැත්ත ඒ කියන්නේ ගොඩක් හීන වේගන යනවා නම් එහෙම නැත්නම් අපි ගොඩක් මානසික ආතතියකට ලක් වෙනවා නම් මේ හේතු හින්දා අපේ ඩිම්බ මෝචනය අක්‍රමවත් වෙලා අපේ මාංශ සුද්ධියම ගොඩක් අක්‍රමවත් වෙන්න පුළුවන්. ඉතින් මේ ප්‍රශ්නේ තමයි මේ ලෙඩ තියෙන එක්කෙනෙක්ටවත් ගැප් ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අපි ප්‍රෙග්නන්ට් වෙන්න උත්සාහ කරනවා නම් ගැප් ගැනීමට උත්සාහ කරනවා නම් අපේ මාසුද්දීම අක්‍රමවත් නම් අපිට මේ තියෙන ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි මේවා සමතේකටපත් කරගන්න ඉක්මනට වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනි. එහෙම නැත්නම් අපිට ගැප් ගැනීමක් ලබා ගන්න ඉතාම අපහසු වෙනවා. තුන්වෙනි කාරණය තමයි අපේ ගර්භාෂයේ මේ ඇතුලේ බිත්තිය මේ එන්ඩෝමෙට්‍රියම් කියන එක. මේ ගර්භාෂයේ ඇතුලේ බිත්තියේ සමතුලිතතාව
හරි විදියට නොපැවැත්වීම. උදාහරණයක් වශයෙන් මේ අපේ රුධිර වහනය සිද්ධ වෙන්නේ චූටි රුධිර වාහිනී සංකෝචනය වෙලා. සමහරලාට මේ හෝමෝන අසමතුලිතතාවක් අපේ ඇඟේ හැදුනොත් ඒ සංකෝචනයම හරියට වෙන්නේ නැහැ. විස්තරණය වීම වැඩි වෙන්න පුළුවනි. මේ වගේ හේතු හින්දා අපිට වැඩිපුර ලේ යන්න පුළුවනි. මේකත් හැබැයි අපේ හෝමෝන පද්ධතියේ ප්‍රශ්නයක් මිසක් අපේ ගර්භාෂ විත්තියේ ප්‍රශ්නයක් නෙවෙයි. අවසාන වශයෙන් අපි කියනවා ආයට්‍රොජෙනික්. ඒ කියන්නේ අපි විසින් කරන දේවල්. විශේෂයෙන්ම වෛද්‍යවරුන් විසින් ඕගොල්ලන්ගේ මාසුද්දීම අක්‍රමවත් කරලා වෙන්න කටයුතු කරලා තියෙන්න පුළුවන්. ඒ ගැනත් අපි මෙසෙලින් ඉන්න ඕනේ. උදාහරණයක් වශයෙන් අපි පවුල් සැලසුම් පාවිච්චි කරනවා. සමහර පවුල් සැලසුම් වලින් අපේ හෝමෝන පරිවෘත්තිය තමයි වෙනස් කරන්නේ. ඒතකොට හෝමෝන පරිවෘත්තිය වෙනස් වුණ ගමන් ඊට පස්සේ වෙන දේ තමයි අපේ මාසුද්දීම අක්‍රමවත් වෙන්න පුළුවන්. හොඳම උදාහරණය තමයි අපි කියන ජඩෙල් ඉම්ප්ලාන්ට් කියලා අපි අතට දාන ඉම්ප්ලාන්ට් එකක් තියෙනවා. ඉතාලම හොඳ පවුල් සැලසුම් ක්‍රමයක්. කවදාක්වත් ඒක අසාර්ථකත්වයක් වෙන්නේ නැහැ. හැබැයි එකම දේ ඒකෙන් අක්‍රමවත් විදිහට ලේ යන්න පුළුවන්. අපි හිතන්නේ නැති වෙලාවකට ලේ යන්න පුළුවන්. අපිට අර මාසුද්දීමේදී තියෙන ක්‍රමවත් භාවය නැති වෙන්න පුළුවන්. පවුල් සැලසුම් පෙති වලනොත් එහෙම දෙයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට පවුල් සැලසුම් පෙත්තෙන් කරන්නේ අපේ හෝමෝන පරිවෘත්තිය අඩු කරන එක. හැබැයි මේ පරිවෘත්තිය හරියට වෙන්නේ නැතිකොට අපිට අක්‍රමවත් ලේ යෑමක් පවුල් සැලසුම් පෙති වලින් උත් වෙන්න පුළුවන්. ඉතින් පවුල් සැලසුම් පෙති. අනිත් එක තමයි මානසික ආබාධ සඳහා බෙහෙත් ගන්නවා නම් ඒ වලින් උත් වෙන්න පුළුවන්. අන්තිමේට අපි අපේ රුධිර කැට ගැසීම අඩු කරන්න බෙහෙත් ගන්නවා නම් උදාහරණයක් වෝෆරින් කියලා බෙහෙත් ගන්නවා සමහර රුධිරේ ඇස්ප්‍රින් ගන්නවා හෙපරින් කියලා බෙහෙත් ගන්නවා මේ වහින්දත් අපේ අසාමාන්‍ය ලෙස ලේ යෑමක් සිද්ධ වෙන්න පුළුවන්. අවසාන වශයෙන් මම අර කියන්න කැමති අපේ බෙදපු නැති කොටස් තියෙනවා. ඒ කියන්නේ අපි තාම දන්නේ නැහැ මේකට හේතුව. මේ හේතු වෙන්න පුළුවන් අපේ ගර්භාෂයේ මේ මස් බිත්තිවල මේ බිත්තිවල පිළිකාමේ තත්ත්වයල් එහෙම නැත්නම් වැඩිපුර වැඩිමේ තත්ත්වයල් ලැබිලා ඒ වලින් එන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ඇතුලේ තියෙන රුධිර වාහිනී පුපුරලා යන්න පුළුවන්. ඒ රුධිර වාහිනී පුපුරලා ඒ වලින් ලේ යන්න පුළුවන්. මේවා අපිට මොන කොටසටවත් දාන්න බෑ. එතකොට මේ ඔක්කොම කොටස් අපි හිතලා තමයි මේකට බෙහෙත් කරන්න ඕනේ. ඉතින් අපි කොහොමද බලන්නේ දැන් ඔයා කොයි වගේ අවස්ථාවකද වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනි කියලා කියන්නේ අපි බලන්න ඕනි ඉස්සෙල්ලාම අපිට මේක නෝමල් දෙයක්ද සාමාන්‍ය දෙයක්ද. සාමාන්‍ය දෙයක් නෙවෙයි නම් මම අර කියපු දේවල් නැත්තම් ඔයගලන් වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනි. ඒතර වෛද්‍යවරයා හම්බුණා අපි බලන්නේ අපි මේකේ හොඳ ඉතිහාසයක් ගන්නවා. අපි ඉතිහාසයක් අරගෙන අපි බලනවා අර අපි මම කියපු කොටස් වලට මේක යනවාද කියලා. මේක ඉතිහාසයට අමතරව ඊට පස්සේ මම පරීක්ෂා කරලා බලනවා. උදාහරණයක් වශයෙන් මම ස්පෙකියුලම් පරීක්ෂණයක්. ඒ කියන්නේ ගැප් ගෙල බලනවා. යෝනි මාර්ගය හරහා අපි පොඩි උපකරණයක් දාලා ගැප් ගෙල බලන්න පුළුවන්. ඒ වලින් මස් දළු ඇවිල්ලා තියෙනවද? ඒ ගැප් ගෙලේ මොන හරි තුවාල තියෙනවද? ඒ වගේ දේවල්. ඊට පස්සේ අපි ස්කෑන් පරීක්ෂණයක් කරනවා. අපි යටින් තමයි ගොඩක් වෙලාවට ස්කෑන් පරීක්ෂණ කරන්නේ. මතක තියාගන්න යටින් ස්කෑන් පරීක්ෂණයක් කරන්න එනකොට අනිවාර්යයෙන්ම මුත්‍රා කරලා එන්න ඕන. මුත්‍රා නොතියන තරමට හොඳට පේනවා. ඒ වගේ ස්කෑන් පරීක්ෂණයකට අනිත් එක එවැනි අවස්ථාවකදී අපිට වැඩි දෙයක් බලා ගන්න පුළුවන්. එතකොට අපි ඒ වගේ පරීක්ෂණයක් කරලා බලන්න පුළුවන්. එතනින් එහාට ඒ වලින් බලන්නේ අපේ ව්‍යුහමය ප්‍රශ්නයක් තියෙනවද කියලා. ඊට පස්සේ අපේ පරිවෘත්තයේ ප්‍රශ්නයක් තියෙනවද කියලා බලන්න අපි හෝමෝන ටෙස්ට් දෙන්න පුළුවන්. ඒ හෝමෝන ටෙස්ට් වලින් අපිට ඒකට අදාළ සංකුලතාවය හොයාගන්න පුළුවන්. අවසාන වශයෙන් මම පොඩ්ඩක් කියන්න කැමති දැන් අලුතෙන් එන ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි දැන් කාලේ අපි සීස 2 3 කරනවා. එතකොට සීස කරන ප්‍රමාණය වැඩි. අපේ ලංකාවේ 35ක් විතර සීස ප්‍රමාණයක් යනවා දැන්ට. ඒ කියන්නේ කාන්තාව 100ක් බබාලා හම්බුනොත් 35ක් 40ක් අතර ප්‍රමාණයක් සීස වෙනවා. පිට රටවල් වලට සාපේක්ෂව ඇමරිකාව වගේ රටවල් වලත් මේ වගේ එකක් තියෙන්නේ. හැබැයි නොදියුණු රටවල් වල ඊට වඩා ගොඩක් අඩුයි. සහ ගොඩාක්ම දියුණු සිස්ටම් එකක් පද්ධතියක් තියෙන රටවල් වලත් අඩුයි. මැදි පද්ධතියක් තියෙනකොට අපේ සීස කරන ප්‍රමාණය ටිකක් වැඩි. අපි 35කට අතර ප්‍රමාණයක් වගේ කරනවා. මේ සීස 2 3ක් කරනකොට එන ප්‍රශ්නයක් තියෙනවා. අපි කියනවා ඒකට යූට්‍රයින් නිච් කියලා කියනවා. එහෙම නැත්නම් ඉස්මොසීල් කියලා කියනවා. ඒ කියන්නේ සීස කරපු කපපු තැන 3 පාරක් 4 පාරක් කපනකොට ගර්භාෂයේ එතන ලේ එකතු වෙන්න බලනවා. එතකොට මේ ලේ එකතු වීම මාස උද්දීමත් සමග එන ලේ ටික එතන පොඩි කුටීරයක් වගේ හැදිලා එතන එකතු වෙනවා. එතකොට මේ එකතු වීමත් එක්ක ඊළඟට එන ප්‍රශ්නේ තමයි මේ කාන්තාවට මුළු මාසෙ පුරාම පොඩ අක්‍රමවත් ලෙස අසාමාන්‍ය ලෙස ලේ යෑම. මේක ඊටාම කරදරයක්. ගොඩක් අය මේක තාම අඳුනගෙන නැහැ. එතකොට ඔබට මේට ඉස්සෙල්ලා සිසේරියන් සැත්කම් 2 3ක් කරලා තියෙනවා. විශේෂ එකකින් නම් වෙන්න තියෙන අවස්ථා බොහෝ අඩුයි. ඒට අමතරව ළඟ සීස කරලා තියෙනවා නම් ඒ වගේ දේවල් තියෙනවා නම් අනිත් එක ඔබට අක්‍රමවත් ලෙස හැම වෙලෙම වගේ පොඩ ලේ යනවා නම් මේක අපිට බලන්න පුළුවනි. මේකෙදි වෙන්නේ අපි ස්කෑන් පරීක්ෂණයකින් තමයි බලන්නේ. ස්කෑන් පරීක්ෂණයක් කරපුවාම ඒ සීසේරියන් සැත්කම
කරලා ඒ කැපුණ තැන අපිට පේනවා ලස්සන වතුර බුබුලක් වගේ එකක්. ඒ ලේ තියෙන්නේ. ඒ ටික තමයි මේ වෙන්නේ. ඒතර අපි නවලෝක රෝහලේ අපි ළඟදී ඒම කාන්තාවක් අපි හඳුනගෙන අපි ඒකට විශේෂ ඔපරේෂන් එකක් තියෙනවා. ශල්‍ය කර්මයක් තියෙනවා. ඒක මෙහි ලංකාවේ දැන් තමයි කරන්න පටන් ගන්න. අපි ඒ කොටස කැමරා මාර්ගයෙන් ලැපරොස්කෝපි මාර්ගයෙන් ගර්භාෂ බිත්තිය ගර්භාෂයේ මුත්‍රාශය ඇලිලා තියෙන්නේ ඒ හරියට ඒ මුත්‍රාශය පහත් කරලා ඒ කොටස අපි හොයාගෙන ඒ කොටසම අපි අයින් කරන්න ඕනේ කැමරා මාර්ගයෙන්. ඒක අයින් කරලා ආය හොඳ මස් තියෙන කොටස් අරගෙන අපි ඒක ආය යා කරනවා. ඒ යා කිරීමෙන් පස්සේ අපි ආය කැමරා මාර්ගයෙන් මේක මහලා අපිච්ඡේද දෙක එක මේ මට්ටමකට අරන් තියෙනවා. ගොඩක් වෙලාවට මේකෙන් පස්සේ මේ ප්‍රශ්නේ හොඳටම සනීප වෙනවා. ඉතින් මේක අලුත් ප්‍රශ්නයක්. මේක අපි අලුතෙන් කරපු ඔපරේෂන් එකක්. මේක දැන් තමයි ලෝකේ තැන් තැන් වල මැගසීන්ස් වල එහෙම නැත්නම් ජර්නල් ආටිකල්ස් වල දැන් තමයි ඒක එන්නේ. ඒක අපි ලංකාවට එන්නත් ඉස්සෙල්ලා අපි ඒක කරා ඇත්තටම ඒක ලොකු සාර්ථකත්වයක් සිද්ධ වුණා. ඒ අනුව ගත්තම මම හිතනවා ඔයගලන්ට දැන් පැහැදිලි වැටහීමක් ඇති මොන වගේ අවස්ථාවකද වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ මොන වගේ අවස්ථාවකද වෛද්‍යවරයෙක් හම්බෙන්න ඕනේ නැත්තේ මොන වගේ අවස්ථාවකද අපිට මේකට බෙහෙත් කරන්න පුළුවන් මොන වගේ අවස්ථාවකද අපි මේකට ශල්‍ය කර්ම කරන්න පුළුවන් හැබැයි ඒවා ටික අපි ඒ වෙලාවේ වෛද්‍යවරයාගෙන් අහගන්න ඕනේ. එතකොට ඒ අනුව අපිට හරි ප්‍රතිකර්මයක් මේකට ලබා ගන්න පුළුවන්. බොහොම ස්තුතියි.